පරිස්සමෙන් ශිෂ්‍යත්වයට ගිහින් එන්න දුවේ මේ පහ ශ්‍රේණියේ ශිෂ්‍යත්වයේ භාගයට පෙනී සිටි මාතර මාලිම්බඩ තිහගොඩ අකුරැස්ස කඹුරු පිටියනාදී ප්‍රදේශවල දරුදරියෝ ශිෂ්‍යත්ව විභාගයට ගියේ බෝට්ටු බෆල් රථ පාවිච්චි කරමින් තමයි ඔවුන් විභාග මධ්‍යස්ථානවලට ආවේ ඒ පවතින අයහපත් කාලගුණය නිසා තමයි ඔවුන්ට එහෙම එන්න සිද්ධ වුණේ ඒ වගේම මහා වැසිමැද ශිෂ්‍යත්වයේ ලියන්න ඇවිත් කඹුරු පිටියේ පීඑල් ජයවර්ධන උපුල් පිනිදිය සහ ඉන්දික තුෂාරගේ වාර්තාව සහ ඡායාරූපයක තමයි එය සටහන් කර තිබෙන්නේ ඒ මාතර කඹුරු පිටියේ තියගොඩ මාලිම්බඩ දරුවෝ බෝට්ටු වලින් තමයි ශිෂ්‍යත්ව විභාගයේ ලියන්න ආවේ ඒ අතරේම තුවාලලද ශිෂ්‍යත්ව සිඟිත්තා දැක උණු වූ කාකි කබායේ හදවත ගැනයි මේ සටහන් කරන්නේ එස්.අයි. ධර්මදාසගේ ෂණික මැදිහත් වීමෙන් පුංචි නිලීෂිට යලිත් විභාගයට ලියන්න වරම් ලැබුණා මේ දරුවට පිහිට වෙච්ච උප පොලිස් පරීක්ෂක ධර්මදාස එගොඩවරච්චි මහත්මයා විමල් ජයසිංහ සමීර අබේසිංහ සහ ඩීපී හේරත්ගේ සටහන ඒ වගේම අන්ද දෙනෙත්ට නොපරදුණු ශිෂ්‍යත්වයේ දිරිය දියණිය පිළිබඳව සටහනටත් අපි යමු හැටන් රංජිත් රාජපක්ෂ ලියන්නේ විශේෂ අවශ්‍යතා සහිත දෘශ්‍යාබාධිත සිසුවෙක් නාවලපිටිය කනිෂ්ඨ බාලිකා විද්‍යාලයේදී බ්‍රේල් ක්‍රමයට ඊයේ පහේ ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටි අයරු දකින්න ලැබිලා තිබෙනවා ඒ වගේම මාතර දරුවෝ දහස් ගණනක් ආපදා පරදා පහේ සටනට බැස්සා දරුවන් විභාග මධ්‍යස්ථානට රැගෙන යාමත් අපස් ආපසු නිවෙසට කැඳවාගෙන මේ වකිමත් ආපදා කල්පනා කරන ඒකකෙන් බාරගත් බවයි අද උදේ කුමාර් රණවීර නිලුකා හේරත් සහ ප්‍රීති ජයවර්ධනගේ වාර්තාවක කියන්නේ